ඉතින් ඔයාලා කැමතිද වෙන අය කන්ටෙන්ට්ස් කොපි පේස්ට් කරලා මනි earn කරන්න? මොකද අකමැති. බලන්නකො මෙන්න මේ YouTube channel එක. මෙන්න මෙයා අනිත් අය කන්ටෙන්ට්ස් කොපි පේස්ට් කරලා කරන වැඩේ බලන්නකො. ඉතින් ඔයා විශ්වාස කරනවද මෙයා මේ ඔක්කොම ෂෝට් වීඩියෝස් හදලා තියෙන්නේ AI වලින් කියලා? ඉතින් මෙයාට මේ ෂෝට් වීඩියෝස් හදනවද YouTube එකෙන් මාසෙට මෙන්න මෙච්චර ගණක් ගෙවනවා. ඔන්න ඉතින් අද වීඩියෝෙන් කියා දෙන්නේ කොහොමද මෙන්න මේ වගේ long form contents AI භාවිතා කරලා short වීඩියෝ එකක් බවට පත් කරලා කොහොමද money earn කරන්න කියලා. ඉතින් ඒකින්ද වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම ඔයාලා මගේ YouTube channel එක තාම subscribe කරලා ඊට හැදින bell notification එකත් on කරලා තියාගන්න. මොකද එතකොට අපි දාන අලුත්ම වීඩියෝස් ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඔයාලට මොකක් හරි ප්‍රශ්නයක් ගැටලුවක් ආවනම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න හැම නෙමෙයි. හරි. ඉතින් ඔයාලා මුලින්ම Google එකට ගිහලා search කරන්න ඕනේ open clips AI කියලා. ඉතින් එහෙම search කරන්න ඕනේ. ඉතින් ඔයාලට search කර ඉන්න ඕනේ. මම පහල description box එකේ links දාලා තියෙනවා. ඉතින් ඊට පස්සේ මෙන්න මේ පළවෙනි link එක click කරගන්න ඕනේ. එහෙම click කරාට පස්සේ ඔයාලට පේන ඇති මෙන්න මේ වගේ website එක load වෙනවා. ඉතින් ඔයාලට කරන් තියෙන්නේ මේ උඩම තියෙන sign up කියන button එක click කරගන්න ඕනේ. ඉතින් click කරාට පස්සේ ඔයාලට පේන ඇති මෙතන continue with Google කියලා බලා ගන්න පුළුවන්. ඉතින් මම ඒක click කරගන්නවා. ඉතින් ඔයාලා මෙතනින් ඔයාලට කැමති Google account එක select කරලා දෙන්න පුළුවන්. ඊට ඔයාලා මේ continue දෙන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ load වෙනවා. ඉතින් load වෙලා මෙන්න මෙතන get start කියන button එක click කරලා පස්සේ ඔයාලා මේ open clip කියන website එකට ඔයාලා හරියටම sign up වෙලා ඉන්නේ. දැන් අපි බලමු මේ කොහොමද වීඩියෝ එකක් හදාගන්නේ කියලා. හරි. ඉතින් ඊට පස්සේ ඔයාලා YouTube එකට යන්න ඕනේ. ඉතින් YouTube එකට ගිහිල්ලා ඔයාලා ගහන්න ඕනේ Mr. Beast podcast කියලා. ඉතින් ඔයාලට Mr. Beast වෙනුවට වෙන ඕනම කෙනෙක් තෝරගන්න පුළුවන්. ඉතින් මම මේ වෙලාවේ තෝරගන්නේ Mr. Beast. ඉතින් Mr. Beast podcast කියලා දාලා ඔයාලට කැමති වීඩියෝ එකක් තෝරගන්න. ඉතින් තෝරන් ඉවරලා ඔයාලා වීඩියෝ එකේ link එක copy කරගන්න ඕනේ. ඉතින් මම මේ වීඩියෝ එකේ link එක copy කරගන්නවා. ඉතින් මෙන්න මෙහෙම වීඩියෝ එකේ link එක copy කරගෙන ඉවර වෙලා අර මං කලින් කිව්ව වෙබ්සයිට් එකට යන්න. වෙබ්සයිට් එක ගිහලා මෙන්න මේ සර්ච් බාර් එකේ අර කොපි කරගත්ත ලින්ක් එක ප්ලේස් කරගන්න. ප්ලේස් කරලා පස්සේ මෙන්න මේ වගේ ලෝඩ් වෙනවා. ඉතින් ලෝඩ් වුණාට පස්සේ ඔයාගේ වීඩියෝ එකේ ඔක්කොම විස්තර ටික තියෙනවා. ඉතින් ඔයාලා මෙතන aspect ratio එක අනිවාර්යෙන් 9:16 කියන aspect ratio එක තෝරලා දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා මෙතන time එක ඔයාලා මෙතන 30 seconds කියලා set කරලා දෙන්න ඕනේ. ඉතින් set කරලා ඉවර වෙලා ඔයාලට කරන් තියෙන්නේ මෙන්න මේ get clips in one click කියන එක click කරගන්න. ඉතින් click කරලා පස්සේ මෙතන ප්‍රශ්න ටිකක් අහනවා ඔයාලගෙන්. ඉතින් ඔයාලට ටකට ගාලා උත්තර දාගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මේක අප්ලෝඩ් වෙනවා බලා ගන්න පුළුවන්. හරි. ඉතින් ඒ ප්‍රශ්න ටික උත්තර දුන්නා පස්සේ ඔයාලට පේන ඇති මෙතන all project යටතේ ඔයාගේ වීඩියෝ එක බලා ගන්න පුළුවන්. ඉතින් තාම මේක processing වෙන ගමන් තියෙන්නේ. හරි. ඉතින් අපේ වීඩියෝ එක processing වෙලා ඉවරයි. දැන් අපිට බලා ගන්න පුළුවන් අපි දාගත්ත long form වීඩියෝ එක දැන් short වීඩියෝ එකක් වෙලා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මම මේක ඔයාලට වීඩියෝ එක ඉස්සරහට play කරලා පෙන්නනවා. ඉතින් දැන් බලමු මේක කොහොමද download කරගන්නේ කියලා. ඉතින් ඔයාලා download කරන්න කියන්නේ මෙන්න මෙතන download HD කියන එක click කරන්න. click කරලා පස්සේ ඔයාලා PC එකටම ඒ වීඩියෝ එක download වෙනවා. We like if I make $3-4 million a month, I just spend it on videos the next month. We literally like have razor thin margins and just හරි. දැන් අපි බලමු මේ වීඩියෝ එක කොහොමද YouTube එකට අප්ලෝඩ් කරන්නේ කියලා. ඉතින් ඔයාලා YouTube එකට යන්න. YouTube එකට ගිහලා මෙන්න මේ create කියන එක උඩ click කරගන්න. click කරලා පස්සේ මෙතන upload a video කියලා තියෙනවා. ඒක click කරගන්න ඕනේ. එහෙම click කරලා පස්සේ ඔයාලට පුළුවන් අපේ අර download කර වීඩියෝ එක මෙතන select කරලා දෙන්න. මම අර වීඩියෝ එක select කරලා දෙනවා. ඉතින් ඔයාලා title එක විදියට මේ title එකම තියන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙතනින් hashtag වගේ දාගන්න පුළුවන්. hashtag postcards වගේ hashtags ටිකක් දාගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා description එකට අර title එක copy කරලා paste කරගන්න ඕනේ. හරි. ඊට පස්සේ මෙන්න මෙතන not it is made for kids කියන ටික එක දාලා next කරන්න. next කරලා පස්සේ ආයි next කරන්න ඕනේ. එහෙම next කරලා පස්සේ අන්තිම step එක publish කරන්න කියලා නම් publish කරන්න කියන එක
ක්ලික් කරගන්න ඕනේ. ක්ලික් කරලා පස්සේ ඔයාගේ වීඩියෝ එක YouTube platform එකේ publish වෙනවා. ඉතින් guys ඔන්න වීඩියෝ එකේ end එකට ඇවිල්ලා තියෙනවා. ඉතින් මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එක වැදගත් වෙන්නේ නැති කියලා. ඉතින් ඔයාලට වැදගත් වුණා නම් මේ වීඩියෝ එකට like එකක් දාන්නත් අමතක කරන්න එපා. ඉතින් තවත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බෙනකන් ඔයාලට සුබ දවසක්. ඔයාලා කැමතිද just one click එකකින් AI වීඩියෝස් හදන්න? එහෙනම් මෙන්න මේ සජෙස්ට් කරන වීඩියෝ එක බලන්නකෝ. ඉතින් ඒකේ මම කියලා දෙනවා කොහොමද just one click එකකින් AI වීඩියෝස් හදන්නේ කියලා.